තෙරුවන් සරණයි කියලා ආදරෙන් පිළිගන්නවා Malima Life Hacks මගේ YouTube channel එකට. channel එක subscribe කරපු යාළුවෝ හැමෝටම ගොඩාක් ස්තුතියි කියන ගමන් අලුතින් channel එකත් එක්ක එකතු වෙන යාළුවන්ට channel එක subscribe කරලා පැත්තකින් තියෙන bell icon එකත් click කරලා channel එකත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් ඔන්න අද මම ඕගොල්ලන්ට කිතුල් පිටි පාවිච්චි කරලා කිරියා වගේ රසම රස කෑමක් හදන හැටි අරගෙන එනවා. අපි බලමු මේක කරගන්නේ කොහොමද කියලා. අපිට මේකට අවශ්‍ය වෙනවා කිතුල් පිටි, සීනි, උකු පොල් කිරි, ලුණු. මම මුලින්ම කෑලි කපා ගන්න පුළුවන් වෙන්න කෙසල් කොලයක් කෙලලා පොල් තෙල් චුට්ටක් ගා ගන්නවා මේ කෙහෙල් කොලවල. මම මුලින්ම කිතුල් පිටි ටික ඇතිලියට දාගන්න හදන්නේ. මම මැටි ඇතිලියක් තමයි පාවිච්චි කරන්නේ. ඔයාලට පුළුවන් non stick pan එකක් මේකට පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට කිතුල් පිටි ටික හිමීට ඇතිලියට දාගන්න. මේ කිතුල් පිටි පොඩ්ඩක් අර කැට ගතියක් තියෙනවා. හිමීට හැන්දෙන් කැට පොඩි කරන ගමන් මම උකු පොල් කිරි මේකට එකතු කරගෙන කැට ටික හිමීට දිය කරගන්නවා. දැන් මේ අපේ කිතුල් පිටි ටික හොඳට කැට නැතුව දියල් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේකට සීනි ටික එකතු කරගන්නවා. මම ඔයගලන්ට කියනවා මෙතන රස බලමින් ඔයාලට ඇති ප්‍රමාණයට සීනි එකතු කරන්න. මම ප්‍රමාණ සඳහන් කරන්නේ නැහැ. ඊට පස්සේ මේකට රස අනුව ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කරගන්න. ඔයාලට කැමති එනසල් හරි සුවඳ කුඩු වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේක ලිපේ තියලා හොඳට හැඳි ගන්නවා. එතකොට සීනි ටිකත් ඔක්කොම අපේ දිය වෙනවා. ඕගොල්ලන්ගේ අතට ටිකක් තද ගතියක් දැනෙනකම මේක නොනවත්වා දිගටම හැඳි ගන්න. දැන් මේ අපේ කිතුල් පිටි ටික ඕගොල්ලන්ට පේනවා ඝනකමකට ටික එනවා. මේක එක හැන්දට ගුලියක් ගන්න පුළුවන් තරම් වෙනකම්ම ඔයා මේක නොනවත්වාම එක දිගට හැඳි ගන්න. අඩි අල්ලන්න බලන නිසා ගින්දර අඩු ප්‍රමාණයෙන් තියාගන්න. දැන් මේ වෙලාවේදී ඔයාලට පේනවා අපේ කිතුල් පිටි ටික ගුලියක් වගේ ඇවිල්ලා තියෙනවා. දැන් පුළුවන් ඔයගලන්ට මේක ලිපෙන් බා ගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස කිතුල් පිටි කිරියා. ඉතින් ඔයාලට මේක මේ විදිහට පැතලි කරලා ඉවර වෙලා නිමෙන්න තියලා ෆ්‍රිජ් එකක තියලා කෑලි කපා ගන්න පුළුවන්. ෆ්‍රිජ් එකක් නැතුව උනත් මේක නිමෙන්න ඇරලා හොඳට කෑලි කපා ගන්න. කපා ගන්න හදිස්සි වෙන්න එපා. හිමීට නිමෙන්න ඇරලා කපන්න. ඉතින් ඕගොල්ලෝ මේ රසම රස කිතුල් පිටි කිරිය එක හදලා රස විඳින්න. යාළුවනේ අද වීඩියෝ එකත් හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවෝ අතර ෂෙයා කරන්න. කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අදට සමුගන්නම් හැම දිනෙටම තෙරුවන් සරණයි.